Hello, welcome to my YouTube channel. මගේ ගාඩන් එකේ ලස්සන වීඩියෝ ක්ලිප්ස් ටිකක් මට ගේන්න හිතුණා. මම ගොඩක්ම ආසා ඇන්තූරියම් වලට. මෙන්න මේ මල් ගහටත් මං හරිම ආසයි. හරි සිරියාවන්තයි. ඇන්තූරියම් වල හැමදාම මලක් තියෙන නිසා ලස්සනට හැමදාම තියාගන්න පුළුවන්. මෙන්න මේ කහ පාට මල් වලටත් මං හරි ආසයි. මොකද මේක තද අව්වට හොඳට මල් පිපෙනවා. තාප්පයක් දිගේ යවන්න එහෙම හරිම ලස්සනයි. මේ බලන්නකෝ මගේ ගෙදර කුරුළු කූඩුවක් හදනවා. මේ මගේ ජමනාරං ගහ. මං ඒකෙත් ලස්සනට මල් එල්ලලා හදාගෙන ඉන්නවා. මයි ගාව නම් මල් ටිකයි තියෙන්නේ. ඉස්සරහට බලමු නේ ලස්සන ලස්සන මල් ටිකක් දාලා මගේ ගාඩන් එක මම ලස්සන කරගන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්නන්නම්. මම අද ගෙනාවේ මගේ ගාඩන් එකෙන් කොටසක්. මං ඉදිරියේදී ලස්සනට පෙන්නන්නම් මගේ ගාඩන් එක කොහොමද කියලා. ඔයාලා හැමෝටම සුබ දවසක්..